ආයිබෝන් කියා පිළිගන්න ඔබ සැවම. අද වර්ක් කමියුනිටි අප පැමිණි සිටින්නේ පොල්පිතිගම තිලක් මහතාගේ පොල්ලෙලි කැබලි කර්මාන්ත ශාලාවට. ලස්සන පරිසරයක පිහිට ඇති මෙම කර්මාන්ත ශාලාව ග්‍රාමීය පවුල් කිහිපයකටම රැකිය අවස්ථා සපයනවා. දැන් ඔබ බලමු මෙම කර්මාන්ත ශාලාවේ වැඩ කටයුතු සිදුවන ආකාරය. ඔවුන් මුලින්ම සිදු කරන්නේ කර්මාන්ත අමුද්‍රව්‍යයක් වන පොල්ලෙලි සොයා ගැනීම. ඒ සඳහා ඔවුන් ග්‍රාමීය නිවෙස් වලින් එකතු වන පොල්ලෙලි වගේම ඔවුන්ට මහා පරිමාණ පොල්ලෙලි හරි සපයන්නන්ගෙන්ද පොල්ලෙලි ලබා ගනී. පසුව ඔවුන් මේ ආකාරයට පොල්ලෙලි ඉරු වශයෙන් වෙන් කර ගැනීම සිදු කරනවා. ඉන්පසු වෙන් කරගත් පොල්ලෙලි යන්ත්‍රානුසාරයෙන් කැබලි කිරීම සිදු කර ගන්නවා. ඒ සිදු කරන්නේ මෙසේ. යන්ත්‍රානුසාරයෙන් කැබලි වන පොල්ලෙලි එකතු වන්නේ මෙම ස්ථානයටයි. එසේ එකතු වන පොල්ලෙලි ඔබ මේ දකින ආකාරයට එකතු කර ගොඩ කැසීම සිදු කරනවා.
ඒ ගොඩගසාගත් පොල් එලි මෙම උපකරණයට දමා එක් ප්‍රමාණයකට එනතෙක් හලා ගනු ලබනවා. පසුව එම හලාගත් පොල් එලි මෙම ටැංකියට දමා සෝදා ගැනීම සිදු කරනවා. ඒවා කියන මෙය ගොඩගසා සෝදා ගැනීමද සිදු කරනවා. පසුව එම තෙතමනය සහිත සෝදාගත් පොල් එලි හොඳින් වියලා ගැනීම සිදු කරනවා. ඔවුන් ඒ සිදු කරන්නේ මෙසේ. පසුව වියලාගත් පොල් එලි කැබලි මළු ලෙස සකසා ගබඩා කර අපනයනය සඳහා ආයතනයන්ට භාරදීම සිදු කරනවා.